ආයිබෝවන් ඔන්න අද සුපුරුදු විදියට NIRO YouTube channel එකේ නිරෝෂක් ආවා. තවත් ගමේ රසට ගමේ ආරයට කෑමක් හදන හැටි කියා දෙන්න. ඒ තමයි අම්බරල්ලා මාළුව. අපි බලමු මේ වගේ රසවත් අම්බරල්ලා මාළුවක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වගේ රසවත් පාටට අම්බරල්ලා මාළුවක් හදන හැටි කියා දෙන්න දැන් මං හදන්නේ. එහෙනම් බලමු අපි අම්බරල්ලා මාළුව හදාගන්නේ කොහොමද කියලා. හදගත්තේ අම්බරල්ලා ගෙඩි 4ක් පමණ. මේ කරිය හදන හැටි පෙන්වන්න අවශ්‍ය නිසා අපි අම්බරල්ලා අද හොඳට හදාගන්නේ කළුවට. අම්බරල්ලා කළුවට හදන හැටි කියා දෙන තමයි ඔන්න ආවේ. අම්බරල්ලා ගෙඩි 4ක් පමණ අපිට මිටිකිරි ටිකක් අවශ්‍යයි. මිටිකිරි අඬු කෝප්පයක් තිබුණාම හොඳට ප්‍රමාණවත්. පොල් පළුවක විතර පොල් ගත්තා. ඒකට අවශ්‍ය වෙනවා පහේ වර්ග හීන් මිරිස් කුඩු බෙදපු 3-5 හෝ මස් කරි තියෙනවා නම් වඩාත් රසවත්. අබෑට රස අනුව ලුණු අමු මිරිස් කපාගත් කහ සුදු ලුණු පවුඩර් එක මංගාවද තියෙන්නේ. ඉඟුරු තලාගත් ගම් මිරිස් ඒ වගේම අමු 3-5 ලුණු රම්පේ කරපිංචා ටෙම්පරාදු සඳහා පොල් තෙල් මේස හැඳි 2ක් පමණ. අපි ඉඟුරු සුදු ලුණු ටික දාගන්නවා. ඒක හොඳින් බෙදුනට පස්සේ අමු මිරිස් ටික එකතු කරගන්නවා. දැන් සම්ප සහ කරපිංච ටික එකතු කරගන්නවා. මේ කරපිංච ටිකේ නැටි ටික ඉවත් කරගන්න පුළුවන්. ඉබේම මේ නැටි කොළ වෙන් වෙනවා. පස්ව මේ නැටි ඉවත් කරගන්න පුළුවන්. මේ ලුණු ටික තෙලේ ටෙම්පරාදු වෙන තියෙන අරමු. දැන් ලුණු ටික එකතු කරගමු.
වගේම අමුතුන පහ. මේ විදිහින් හඳුන්වා දෙන්න අවශ්‍ය නැහැ. ඕනම ගෘහණියක් දන්නවා මොනවද කියලා. මේ මිරිස් කුඩු ටික, මස්කාරි වැඩිපුර එකතු කරගන්න මේ සැහැඳි 3ක් පමණ. එකත් හොඳින් ලුණු සමග කවලම් කරන්න. පස්සේ තමයි ගම් මිරිස් කුඩු දාන්නේ. ගන්න අවශ්‍ය නිසා දැන් අපි මේ ලුණු ටිකට ඔයාලා වතුර නම් අඩු කෝප්පයක් පමණ එක් කරගන්න. මම දැන් එකතු කරගන්නේ දිය කිරි. දැන් අපි අර කපාගත් අඹරැල්ල එකතු කරමු. මේ ආකාරයට අපි අඹරැල්ල ටික එකතු කරගෙන හොඳින් මිශ්‍රණයත් එක්ක කවලම් කරගෙන විනාඩි 5ක් විතර වගේ කාලය තුල මේ අඹරැල්ල තැම්බෙන විතයි ඉක්මනින් වහලා තියාගමු. විනාඩි 5ක් තැම්බෙන්න තියමු. අඹරැල්ල ටික බලමු තැම්බිලාද කියලා. හොඳට පාටට තැම්බිලා තියෙන්නේ. මේකට මිටිකිරි අඬු කෝප්ප භාගයක් එකතු කරගමු. පුර දැන් හොඳින් දී කිරින් තැම්බිලා තියෙන නිසා වඩාත් රසවත් කර ගැනීම සඳහා තමයි අපි මිටිකිරි එකතු කරන්නේ. මිටිකිරි අඬු කෝප්ප භාගයක් පමණ තමයි එකතු කරන්නේ. අපි දැන් මේක හොඳින් කවලම් කරලා උතුරවා ගමු. දැන් මේකට අපි අර ගම් මිරිස් කුඩු ටික එකතු කරගන්නවා. දැන් අපි මේ කිරි ටික හොඳින් පැහෙනකන් නැවත වාරයක් වහලා තියමු.